අපි මේ පුරුදු උනේ අසුභ සංඥාව කියන භාවනාව. බුදුරජාණන් වහන්සේ දේශනා කළ පරිදිම ඒ භාවනාව අපි පුරුදු උනේ සතර සතිපට්ඨාන සූත්‍ර දේශනාවේ තිබෙන විදිහටයි අපි මේ භාවනාව ඔබට කියලා දුන්නේ. මේ භාවනාව හොඳට පුරුදු වෙන්න මේ වචන හොඳට මතක තියාගන්න. ටික දවසක් කරනකොට වචන මතක හිටිනවා. දිනපතාම මේ භාවනාව පොඩි වෙලාවක් හරි කරන්න පුරුදු වෙන්න. පුංචි වෙලාවක් කළත් මෙහි ප්‍රතිඵල තිබෙනවා. දවසින් දෙකකින් ප්‍රතිඵල ලැබෙන්නේ නැහැ. දිනපතාම කරන භාවනාවක් විදිහට මේක පුරුදු වෙන්න. මේ භාවනාවෙන් ලැබෙන ආනිසංසය මොකද්ද? රාග ගින්න නිවෙන එක. ගින්නක් නිවෙන එක සැනසීමට කරුණක්. රාග ගින්න නිවුනහම කෙනෙකුට හානි වෙන්නේ නැහැ. බය වෙන්න එපා. රාගයේ කියන ගින්න නිවුනම කෙනෙකුට සුවයක්, සැනසීමක්, අඩුම තරමේ නිදා ගන්න හරි පුළුවන්. උයපු කෑම ටික හරි කන්න පුළුවන්. සුවසේ නිදියන්න හරි පුළුවන්. ඒ නිසා ඒ රාග ගින්න නිවෙන්න ඕන. ඒ නිසා අම්මා කෙනෙක් බය නැතුව දරුවන්ට මේක කියලා දෙන්න. අම්මලා තාත්තලා දරුමල්ලෝ කොයි කවුරුත් මේ භාවනාවන් කරන්න ඕන. හැමෝටම සැනසීමක්. සැනසිලිදායක ජීවිතයක් ගත කරන්න මේ හිතේ ඇතිවෙන ගිනි ගැනීම නැති වෙන්න ඕන. ඉතින් දිනපතා හැබැයි පුරුදු කරන්න ඕන. පුංචි වෙලාවක් පුරුදු කරත් ප්‍රතිඵල තියෙනවා. මේ ධර්මයන් පුරුදු කිරීමේ ප්‍රතිඵල ජීවිතේ මෝරපු කාලෙදී, වගකීම් වැඩි කාලෙදී, වයෝවෘද්ධ කාලෙදී අපට ඊටාම හොඳින් ඒ ප්‍රතිඵල භුක්ති විඳින්න පුළුවන්. යම් දුකක් තිබොත් ඒක වැඩිපුරම දැනෙන්නේ වගකීම් වැඩි වෙද්දී. මෝරලා යනකොට, වයසට ගියාම නේ? යම් දුකක් දුරු කරගත්තොත් ඒක වැඩි සහනය තියෙන්නේ වගකීම් වැඩි වෙනකොට. වගකීම් ඉටු කරනකොට. නේද? වයෝ වෘද්ධ වෙනකොට ඒ සැනසීම ගොඩාක් තියෙනවා. ඒ නිසා තමන්ට හිතවත්, තමන්ට මිත්‍ර, තමන්ට ප්‍රිය කරන, තමන්ගේ සැපයට කැමති, ඊටාම සැපවත් ජීවිතයට කැමති අය රාගය කියන ගින්න නිවා ගැනීම පිණිස අසුභ සංඥාව පුරුදු කරන්න ඕන. තමන්ගේ දරුවන්ට ආදරය කරන දෙමාපියන්, තමන්ගේ දරුවන් දුක් නොවිඳාවා කියන කරුණාව තියෙන දෙමාපියන් දරුවන් මේ ධර්මයන්හි සමාදන් කරන්න ඕන. බය නැතුව කරන්න පුතේ කියලා කියන්න. දැන් මේ භාවනාවන් කරා කියලා ඔබට ගෙවල් එපා වෙන්නේ එහෙම වෙන්නේ නැහැ. එහෙම සමහරවිට බය කරන්න ඉඩ තියෙනවා. බය වෙන්න එපා. බුදු කෙනෙක් අපව බය කරනවද? බුදු කෙනෙක් කියන්නේ මහා කාරුණික කෙනෙක්. ලෝකයට හිතානුකම්පාවෙන් පහළ වෙන කෙනෙක්. දුක් දුරු කර ගැනීම පිණිස, දුකෙන් නිදහස් වීම පිණිස ධර්මය කියන කෙනෙක්. වචන මාත්‍රයක් අපට අයහපත පිණිස කියන්නේ නැහැ. ඒ නිසා කවුරු කොහොම කිව්වත් බුදුරජාණන් වහන්සේගේ වචනේ පිළිගත් කෙනා ධර්මයේ පුරුදු කරන්නේ නිර්භයව, සැකරහිතව, ප්‍රබෝධයෙන්, උනන්දුවෙන්, කැමැත්තෙන්, සතුටින්, පිනාගිය සිතින්. ඒ විදිහට බය නැතුව, සැකරහිතව, උනන්දුවෙන්, ප්‍රබෝධයෙන්, සතුටෙන් යුක්තව ධර්මයේ පුරුදු කරන කෙනා එහි ප්‍රතිඵල සැනසීමෙන් භුක්ති විඳිනවා. ධර්මයේ ප්‍රතිඵල සැනසීමෙන් භුක්ති විඳින දෙයක්. මේ වගේ ධර්මයන් පුරුදු කරනකොට කලක් හොඳින් පුරුදු කරොත් ඔවුන් මේ ධර්මයන්හි හොඳින් හිත පිහිටව ගන්න සමර්ථ වෙනවා. මුල් කාලෙදී අමාරු වේ. මුල් කාලෙදී හිත එහෙමයි වෙන දේ මතකේ තියෙයි. ඒ වගේ අපට ටිකක් දුෂ්කර භාවයක් තියෙයි. නමුත් අපේ උනන්දුව හොඳයි නම්, අපේ ඡන්දය හොඳයි නම්, නේද?
අපේ ඡන්දය ඊටාම හොඳයි නම් කොමන දුෂ්කරකම ආවත් මේ භාවනාවන් කර ගැනීම අත්හැරෙන්නේ නැහැ. මේ භාවනාවන් කර ගැනීම අත්හැරිනවා නම් විවිධ හේතු දක්වමින් හේතු විතර වැඩි වීම, මහන්සි වීම, ඇඟපතර දින එක, කොන්දරි දින එක, වාඩි වෙලා ඉන්න බැරිකම, ඒ වගේ හේතු ඉදිරියපත් වෙන්න පුළුවන් නේද? මට මේ වාඩි වෙලා ඉන්න අමාරුයි. මට නිවාඩු නැහැ, කොන්දරි දෙනවා, අසනීපයි, gedara වැඩ. මේ වගේ විවිධ හේතු එන්න පුළුවන් අපිට මේ භාවනාවන කරගන්න බැරි වීම පිණිස. නමුත් ඒ එන හේතු ඇත්ත හේතු නෙවෙයි. ඒවා අපට පේන මේ ව්‍යාජ හේතු. ඒ හේතු සියල්ල නැති වෙලා අපේ උනන්දුව හොඳට පවතිනවා, භාවනා කරගන්න පුළුවන් වෙනවා. ඡන්දය බලවත් වුණා නම්. දැන් ඡන්දය කියන්නේ මොකක්ද කියලා ඔබ දන්නවනේ? ඡන්දය දන්නවා. ඡන්දය ගැනම කියලා දුන්න දේශනා මාලාවක් අපේ බණවල තියෙනවා. ඡන්දය කියන්නේ හොඳට ඉගෙන ගන්න ඕන ධර්මයක්. එක වචනේ වුණාට ඉගෙන ගොඩක් ඉගෙන ගන්න ඕන. ඒක හොඳින් ඇති කර ගන්න ඕන. ඉගෙන කිව්ව බණ ගොඩාක් තියෙනවා, අහලා ඉගෙන ගන්න. අසුබ සංඥාව ගැන අපි කිව්ව බණ, ඒවා පුරුදු කරන විදිහවල් ගැන කියපු බණ ගොඩක් තියෙනවා. ඒවා ඉගෙන ගන්න අහලා ඒ විදිහට ධර්මයේ අහලා ඉගෙනගෙන දිනපතා මේ භාවනාවන් පුරුදු කරගන්න. පුරුදු කරනකොට ඔබට ඊටාම සුවපහසු ජීවිතයේ ඉපදෙනවා. කවදාවත් මේවෙන් හානි වෙන්නේ නැහැ. ඒතර ඔබට ගෙවල් දොරල අතහැර ගන්න වෙන්නේ නැහැ, බය වෙන්න එපා. තියෙන ගෙදර සුවෙන් ඉන්න පුළුවන්කම ලැබෙනවා. තියෙන ඇඳුම සුවසේ ඇඳන් ඉන්න පුළුවන් වෙනවා. තියෙන සුවපහසු යහනේ ඇඳේ සුවසේ වැතිරලා ඉන්න පුළුවන්කම ලැබෙනවා. දැන් සුවපහසු ඇඳුම් ඇඳගෙන ලස්සන ආභරණ ආයතන් දාගෙන සුවපහසු ආසනවල ඉන්න හිත ගිනි අරගන්න. ඒ සැප මොකටද නේද? ධර්මය අපට හැම විදිහකම දුක් පීඩා ගෙවලා දාලා අතිශයින් ප්‍රණීත ජීවිතය උපදවනවා. ඒ නිසා බය නැතුව අසුබ සංඥාව මේ අපි කියලා දුන්න පිළිවෙලට කරන්න. බය වෙන්න එපා. මේ භාවනාවේ තියෙන වචන වෙනස් කරගන්න එපා. ඊළඟට මේ ගොඩාක් වේගෙන් වචන මෙනෙහි කරන්න එපා. ගොඩාක් හිමීටත් එපා. දැන් අපි මේ කියලා දීලා තිබුණ ඒ වේග ස්වභාවය හොඳයි. ඒ වචන, ඒ වාක්‍ය ඒ විදිහටම මෙනෙහි කරගන්න අමතක වරද්ද ගන්න එපා. දෙතුන් සැරයක් පුරුදු කරනකොට මේ වචනේ මතක හිටියි. අමතක වෙන්නේ නැහැ. මුලින් ඉස්සෙල්ලා ඕනනම් අහගෙන කරන්න. එතන මතක හිටිනවා. මතක තියාගන්න අමාරු නෑ. විශේෂයෙන් මේ භාවනාව පටන් ගැනීමේදී මුලින්ම අපි භාවනා මානසිකාර කරන්න කලින් මුලින් හිතනවනේ Taman කොහෙද වාඩිලා ඉන්නේ කියලා. ඒ හිතන්නේ ඇස් අරගෙන. දැන් ගෙදරදී නම් හිතන්න වාඩිලා මම ගෙදර වාඩිලා ඉන්නේ, කාමරේ නම් කාමරේ වාඩිලා ඉන්නේ කියලා හිතනවා. ඇස් වහගෙනත් හොඳට තේරුම් ගන්න මම දැන් මේ ගෙදර ඉන්නේ, කාමරේ ඉන්නේ කියලා. ඊට පස්සේ ඇස් වහගෙනම වාඩිලා ඉන්න ඉරියව්ව හිතෙන් තේරුම් ගන්නවා. ඊට පස්සේ තමයි මේ භාවනාවට දාල මනසිකාරන් කරගෙන යන්නේ. එතකොට මුලින් කෙස් ලොම් නියදත් සම්මස්නහර ආදි වශයෙන් මේ ශරීරයේ තියෙන කොටස් මෙනෙහි කරනවානේ. ඒතර ඒ කොටස් මෙනෙහි කරද්දී වේගෙන් කියාගෙන යන්න එපා. හිමීට ගොඩාක් කාලය අරගෙන කරන්න එපා. මන්ද ස්වභාවයෙන් මේ භාවනාවේ තිබුණ අපි දැන් මේ ඇහෙන්න සැලසුවේ ආන්ගේ වේගය මධ්‍යස්ථ වේගෙන් මෙනෙහි කරන්න. එතකොට ඒ විදිහට මෙනෙහි කරනකොට තමන්ගේ ශරීරයට හිත යොමු කරගන්න. කෙස් වගේ ප්‍රකට වෙන කොටස් තියෙන තැන් වලට හිත යොමු කරගන්නවා. දැන් ලේ කියලා කිව්වොත් මුළු ශරීරෙම තියෙනවනේ. ඒතර ශරීරයට හිත යොමු කරගන්නවා. හොයන්න එපා හාර. මේ ශරීරේ තියෙනවා. නේද? නියපොතු කිව්වොත් නම් තියෙන අපිට දන්න. ඒ තැන් වලට හිත ප්‍රකට යොමු කරගන්න. ඒක වෙහෙසයි නම් පොදුවේ ශරීරයට හිත යොමු කරගන්න. ඒතර හිත එහෙම බහැරට යොමු කරන්න එපා. බහැර දුවනකොට ආපහු හිත ශරීරයට සම්බන්ධ කරගන්න, යොදා ගන්න. ඊළඟට අපි දැක්කපු මතක තියෙන චිත්‍ර රූපවල කොටස් tie ඒව මතක් කරගන්න එපා. අපි ඉස්කෝලේ යන කාලේ වේවා දැක්කපු චිත්‍ර තියෙනවනේ නේද? හදවත, පෙනහළු, ඇටකටු ඒවා ඒව මතක් කරගන්න එපා. ඒතර අපි හිත ශරීරයෙන් ඈතට යනවා. මේ හිත ශරීරයට යොමු කරගෙන තියාගන්න ඕන. ශරීරයට යොමු කරගෙන තියාගන්න අසමර්ථ වුණොත් භාවනාව අසාර්ථක වෙනවා. නමුත්
නිකන් ඉන්න පුළුවන්කම තියෙයි. ඒ නිසා ශරීරයට හිත යොමු කරමින් ශරීරයේ පිහිටුවමින් තමයි මේ භාවනාව කරන්නේ. එතකොට භාවනාවේ දෙවෙනි කොටසේදී ඔබට මතක ඇති ඔබට දැනගන්න පුළුවන් ශරීරයේ හට ගැනීමත් නැතිවීමත් ගැන මෙනෙහි කරනවා. එතකොට ශරීරයේ කෙස්ලොම් කියන කොටස් ගැන සිහි කිරීමත් ශරීරයේ හට ගැනීම නැතිවීම කියන ඒ ආකාරයටත් මෙනෙහි කරන්න ඕන. ඉතින් මේ විදිහට පුරුදු වෙනකොට ඔබ තුළ සමතය විදර්ශනාව කියන භාවනා දෙආකාරයෙන්ම පුරුදු වෙනවා. කලක් යනකොට බලන්න වඩාත් හොඳින් කෙරෙන්නේ කොයි කොටසද කියලා බලන්න. ඉතින් එක දවසෙන් නෙවෙයි, දවස් දෙකෙන් නෙවෙයි, සතියෙන් නෙවෙයි, ටික කලක් කරගෙන යනකොට තේරෙයි. කලබල වෙන්න එපා. කොහොම නමුත් ඔබට කාර්ය බහුල නිසා හිමින් තමයි කෙරෙන්නේ. නමුත් ඔබේ උනන්දුව කියන්නේ මොකද්ද? ඡන්දය බලවත් නම් ඔබට දිනපතා මේ භාවනා කරගන්න පුළුවන්. කලක් යනකොට කලක් කියවම සමහර කෙනෙකුට ටික කලක් වෙන්න පුළුවන්. මාසයක් හමාරක් සතියක් දෙකක් වෙන්නත් පුළුවන් කෙනෙකුට නේද? අපි දන්නේ නැහැනේ ඔබේ දක්ෂතාවය, ඔබේ වාග්ය, ඔබේ සිතේ තිබෙන ස්වභාවයන් අපි දන්නේ නැහැ. ඉතින් කෙනෙකුට මේක දවස් දෙකකින් වෙන්නත් පුළුවන්. කෙනෙකුට මාසයක් හමාරක් නේද වෙන්නත් පුළුවන්. ඉතින් කෙසේ වෙතත් තනි ඉන්න කරන්නේ නේද? කෙනා ගැන දන්නේ නැහනේ. එහෙම කරගෙන යනකොට ඔබ තුළ අර හිතේ හිමේ දුවන ගතිය අඩු වෙලා මේ භාවනාව හොඳින් කෙරෙන කාලයක් එයි. එතකොට මුලින් පොඩ කරන්න විනාඩි 5ක් ඒ වගේ පොඩි වෙලාව පුරුදු වෙනවා. දවස් දෙකක් පොඩ පුරුදු වෙලා කාලෙ වැඩි කරගන්න. විනාඩි 20ක් 30ක් වගේ කාලයකට ඇති කර. එහෙම පුරුදු වෙනකොට හොඳින් හිත පිහිටලා භාවනාව කරන කාලයක් එනවා. එතකොට ඔබට සිත එකඟතාවයේ මේ භාවනාව මුල් කරගෙන මේ කුසලයේ තුල හිත එකඟ වෙන්න පටන් ගන්න කාලයක් ඒවි. ඉතින් ඔබ දක්ෂ වුණොත්, ඔබ උනන්දු වුණොත් ඒකඟතාවයේ ගොඩක් ඉහළට දියුණු කරගන්නත් ඔබට පුළුවන් වේවි. මේ භාවනාවන් තුළ ඇති වෙන එකඟතාවය, චිත්ත එකඟතාවය තුළ නීවරණ මුළුමනින් බැහැර වෙලා ප්‍රබෝධමත් සිතින් භාවනා කරන්න පෙළඹෙන කලක් වෙනවා. ඒකට කියනවා ප්‍රමුදිත භාවය කියලා. ඒ වගේ ප්‍රබෝධයෙන් භාවනා කරන කෙනා තුළ නීවරණ ඔක්කොම බැහැර වෙලා භාවනා අරමුණ පමණක් හිතේ පවතින කලක් වෙනවා. බොහොම විවේකයක් ඇති වෙනවා. ඒ විවේකයෙන් භාවනා කරද්දී ඒ විවේකය දැනෙනකොට ප්‍රීතිය ඇති වෙනවා. ප්‍රීතියෙන් යුක්තව භාවනා කරන්න පුළුවන්. ප්‍රීතියෙන් යුක්තව භාවනා කරන කෙනාට කලකදී කය මුළුමනින්ම සැහැල්ලු තාම පහසු තත්ත්වයටපත් වෙනවා. ඒකට කියනවා පස්සද්ධිය කියලා. පස්සද්ධියෙන් යුක්තව භාවනා කරන කෙනා තුළ ඊටාම සපවත් ස්වභාවයක් ඇති වෙනවා. ඒ විදිහේ සපසේ භාවනා කරන කෙනාට ප්‍රථම ධානය ආදී ඉහළ උසස් සමාධි ඇති කරගන්න පුළුවන්. ඉතින් ඒක මේ මිනිස් ජීවිතය අපි වගේ දෙයකට කැමැත්තක් තියෙන්න එපා නේද? මේ මිනිස් ජීවිතය කියන්නේ අපිට මේ භෞතික සැප සම්පත් ඉක්මවලා ගියපො ඊටාම උසස් ප්‍රණීත සැප උපදවන්න පුළුවන් ජීවිතයක්. බුදුරජාණන් වහන්සේ අපට පෙන්වනවා, අපට කියලා දෙනවා. සැපසේ ජීවත් වෙන්න කැමති කෙනා ධානා සමාධි උපදව ගන්න කියන. ඉතින් මිනිසුන් වන අපය කළ යුතුයි. ඔබ වැනි අය, භාග්‍ය සම්පන්න අය, උගත් අය, දැනුම තියෙන අය, යමක් වැටහෙන අය, හොඳ වයසේ සිටින අය, ඒ වගේ උසස් ප්‍රණීත දියුණුවකට කැමති වෙන්න ඕන. ඒක දවසින් දෙකකින් නොවේ. මේ ධර්මයන් අඛණ්ඩව හොඳින් පුරුදු කරන අය යම් කලකදී සමාට වයෝවෘද්ධ කාල වෙන්න පුළුවන්. උසස් තත්ත්වයන් උපදව ගන්නට සමර්ථ වෙන්න පුළුවන්. සමහරෙකුට මේ ළඟදී ගොඩක් කල නොගොස් අත්නොහර ධර්මයේ පුරුදු කරන කෙනාට එහි ඵල විපාක මෙලවදී තිබෙනවා. ඒ නිසා මේ භාවනාවන් ඉතා හොඳින් උනන්දුවෙන් පිළිවෙලකට කලබල නොවි, කම්මැලි නොවි උනන්දුවෙන් කරන්න. ඉතින් අපි සත්පත් වෙනවා ඔබට මේ උතුම් භාවනාව රාග ගින්න නිවා දමන්නට සමර්ථ අසුබ සංඥාව හොඳින් පුරුදු කරන්නට ඔබට වාග්ය උදා වේවා. මුලින් Taman ඉන්න තැන කොතනද කියලා තේරුම් ගන්න. දැන් ඇස් වහගෙනත්
ඔබ ඉන්න තැන ගැන ඉන්න ස්වභාවය ගැන හිතෙන් තේරුම් ගන්න. දැන් ඔබ වාඩි වෙලා ඉන්න ඉරියව්ව ගැන හිතෙන් මෙනෙහි කරන්න. දැන් මම කියන දේ අහගෙන ඒ විදිහටම මෙනෙහි කරන්න පුරුදු වෙන්න. යටිපතුලෙන් උඩටත් කෙස් වලින් යටටත් සමකින් සීමා වෙලා තියෙන මේ ශරීරයේ අපිරිසිදු දේවල් තමයි තියෙන්නේ. මේ ශරීරයේ තියෙනවා කෙස්, ලොම්, නිය, දත්, සම්, මස්, නහරවැල්, ඇටකටු, ඇටමිදුළු, වකුගඩු, හදවත, අක්මාව, පිත්තාශය, බඩදිව, පෙනහළු, කුඩා බඩවැල, මහ බඩවැල, ආමාශය, අසුචි, මොළය, පිත්ත, සෙම, සරව, ලේ, දහදිය, තෙල් මන්ද, කඳුළු, වරුණු තෙල්, කෙල, සොට්ටු, සඳ මිදුළු, මූත්‍රා. කෙස්, ලොම්, නිය, දත්, සම්, මස්, නහරවැල්, ඇටකටු, ඇටමිදුළු, වකුගඩු, හදවත, අක්මාව, පිත්තාශය, බඩදිව, පෙනහළු, කුඩා බඩවැල, මහ බඩවැල, ආමාශය, අසුචි, මොළය, පිත්ත, සෙම, සරව, ලේ, දහදිය, තෙල් මන්ද, කඳුළු, වරුණු තෙල්, කෙල, සොට්ටු, සඳ මිදුළු, මූත්‍රා. මගේ කියලා හිතන මේ ශරීරය හැදිලා තියෙන්නේ මේ වගේ අපිරිසිදු දේවල් වලින්මයි. අනුන්ගේ ශරීර හැදිලා තියෙන්නේ මේ වගේ අපිරිසිදු දේවල් වලින්මයි. මගේ කියලා හිතන මේ ශරීරයත් අනුන්ගේ ශරීරත් මේ සියලු ශරීර හැදිලා තියෙන්නේ මේ වගේ අපිරිසිදු දේවල් වලින්මයි. මගේ කියලා හිතන මේ ශරීරය ආහාරයෙන් හටගෙන ආහාර නැතිවීමෙන් නැති වෙලා යන නිසා අනිත්‍යයි අනිත්‍යයි අනිත්‍යයි. අනුන්ගේ ශරීරත් ආහාරයෙන් හටගෙන ආහාර නැතිවීමෙන් නැති වෙලා යන නිසා අනිත්‍යයි අනිත්‍යයි අනිත්‍යයි. මගේ කියලා හිතන මේ ශරීරයත් අනුන්ගේ ශරීරත් මේ සියලු ශරීර ආහාරයෙන් හටගෙන ආහාර නැතිවීමෙන් නැති වෙලා යන නිසා අනිත්‍යයි
අනිත්‍යයි අනිත්‍යයි. අනිත්‍ය දුක්ඛ විපරිණාමයට පත්වෙන මේ ශරීරය මම නොවේ, මගේ නොවේ, මගේ ආත්මය නොවේ. අනිත්‍ය දුක්ඛ විපරිණාමයට පත්වන අනුන්ගේ ශරීරත් මම නොවේ, මගේ නොවේ, මගේ ආත්මය නොවේ. අනිත්‍ය දුක්ඛ විපරිණාමයට පත්වන මේ සියලු ශරීර මම නොවේ, මගේ නොවේ, මගේ ආත්මය නොවේ. දැන් සමාධිය බැසයත්වා කියලා හිතන්න. නැත්නම් සමාධියෙන් නැගී සිටිමි කියලා හිතන්න. හිතලා ඇස් අරින්න.